බලන්න ගහගන්න. බලන්න සල්ලි ගන්න. බලන්න ටිකට් එක කඩන්න. බලන්න යාළුවා බලා ගන්න මේ වෙලාව ඔක්කොම නවත්තලා තියෙන්නේ. ඔයා තෝරලා දෙන්න අපි වෙලාව සල්ලි ගන්න. ඔක්කොම තියෙන්නේ වෙලාව තියලා දෙන්න. ෆයින් එක ලේඩීස් පටියේ වාරස්ය තියෙන්නේ 500. ජෙන්ට්ස් ඕන එකක් 500. එන්න කියන නෑ. රුපියල් 500 නේ. කොයිවත්. එතකොට වත්ත වටේ ගියත්. අත්කොල්ලොස්. මේ හොදලා ගන්න මේ ගාන කොහාරි තියනවා දැකලා තියෙනවා නම් මේ සල්ලි මිට ඔයගොල්ලන්ට ෆ්‍රී. ගණන් කරන්නේ නැතුව දෙන්න ඔයගොල්ලන්. මම ගණන් කරන්නේ නැතුව ඔයගොල්ලන්ට දෙන්නම් ෆ්‍රී දෙන්න. මේ ඔක්කොම පිටිපස්ස ඔක්කොම ගහලා තියෙනවා. වෝටර් රෙසිස්ටන්ට් ආ ඕකේ කැෂියෝ ඩීසල් මොඩල් නම්බර් ඔක්කොම ගහලා තියෙනවා. අන්න මොඩල් නම්බර් ඔක්කොම ගහලා තියෙනවා. මේ මේකේ හොඳ ඔරලෝසු. මේකේ කැසියෝ ඩබල් ටයිම් මේ කැසියෝ බ්‍රෑන්ඩඩ් එක. මෙතන තියෙන කැසියෝ තියෙනවා, රොලෙක්ස් තියෙනවා, රාඩෝ තියෙනවා. කොහෙද තියෙන්නේ කැසියෝ ආයේ? මේ තියෙන කැසියෝ මේ තෝරන්න. නෑ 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 මේ කෑල්ල කෑල්ල කෑලි අර අය කෑලි හයම දෙන්න. කෑලි හයයි කෑල්ල කෑලි හතයි. කෑලි හතක් තියෙන කෑලි හතක්. ඒ හයම දෙන්න. හයම දෙන්න හයම දෙන්න ඉවරයි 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 ඉවරයි. ආ තව ඒකත් දෙන්න ඒකත් දෙන්න. දෙකයි තුනයි ඔක්කොම මේ ඉවර නෑ ඉවරයි ඉවරයි. කෑලි හයයි තියෙන්නේ කෑලි හයයි තියෙන්නේ. කෑලි හයයි තියෙන්නේ කෑලි හයයි තියෙන්නේ ඉවරයි. කෑලි හයම ඉවරයි. දැන් ආයෙ ඉල්ලන්න එපා ඩිස්ටොක් නැද්ද කියලා ඉල්ලන්න එපා බඩු ඉවරයි. එකක් දෙන්න. ආයෙ එන්න තව මාසයක් විතර යනවා. ඊයේ රේ තමයි ඕඩරේ දාලා තියෙන්නේ. මේක එන්න මාසයක් විතර යනවා බඩු ඉවරයි. ආයෙ ඉල්ලන්න එපා ඩිස්ටොක් නැද්ද කියලා සුද්ධයි සනිප ෆිනිෂ්. ඕකේ සෝල්ඩ් ඉවරයි. ඉවරයි. මේක මචං එලාම් තියෙනවා. ලංකාව කොයිවත් නෑ. ඒවා අප්ඩේට් එක අප්ඩේට් එක ඩීසල් අප්ඩේට් ඩීසල් කාලා දෙනවා. මේක ඇවිල්ලා දවස් 10 උණු උණු බඩු බේකරි බැස්ස ගම. ඇවිල්ලා දවස් 10 ඇවිල්ලා දවස් 10 ඇවිල්ලා දවස් 10. ඒ ගෙදර අච්චු ගානවා. එයා තමයි අප්සිට් දෙන්නේ අච්චු ගන්න. මම ගෙදර අච්චු ගානවා කියන එක තමයි අප්සිට් දෙන්නේ අච්චු ගන්න. තෝරගන්න තෝර අඩේ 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 වෙඩි කනවා. වෙඩි කනවාද ඔරලෝසු ගන්නවාද? එහෙම තමයි දැන් අහන්න තියෙන්නේ. රුපියල් 500යි. 500.